ඔබත් ලංකාවේ අංක එකේ Skrill Neutral Perfect Money Transaction Service එකත් එක්ක එකතු වෙන්න. ඩොලර් 10 ඉඳන් සියලුම ඩිපොසිට් ඔබට ලබා ගන්න පුළුවන්. තිරයේ තියෙන WhatsApp number එක හරහා එකතු වෙන්න. පුරා වසර 5කට වැඩි අඛණ්ඩ සේවාව සහිත ලංකාවේ අංක එකේ සර්විස් එක. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. යාළුවනේ, ඔයාට ස්ක්‍රිල් ඇකවුන්ට් එකක් තියෙනවා නම් ස්ක්‍රිල් එක ඇතුළෙන්ම නොමිලේම ඩොලර් ලබා ගන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. ඉතින් මේ විදිහට ලැබෙන ඩොලර් ඔයාට ලංකාවේ බැංකුවකට වුණත් විත්ඩ්‍රෝ කරලා සල්ලි ගන්න පුළුවන්. එතකොට ගොඩක් දෙනෙක් කියන්නේ නැති දෙයක් තමයි අද මම මේ පෙන්වන්න හදන්නේ කරලා. ඉතින් යාළුවනේ, ස්ක්‍රිල් ඇකවුන්ට් එකක් තියෙනවා නම් ස්ක්‍රිල් එක ඇතුළෙන් ස්ක්‍රිල් ඇකවුන්ට් එක ඇතුළෙන් සල්ලි හොයන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. හරි, මම දැන් පෙන්වන්න යන්නේ මේ කොහොමද මේ සල්ලි හොයන්නේ කියලා. ඒ වගේම තමයි මේකේ ඔයාලගේ ඔප්ෂන් එකක් තියෙනවා කනෙක්ට් පොයින්ට් කියලා. මේ කනෙක්ට් පොයින්ට් කියන ඔප්ෂන් එක අනිවාර්යෙන් ඔන් කරලා තියාගන්න. මගේ කලින් වීඩියෝ එකේ තියෙන කොහොමද ඔන් කරගන්නේ කියලා. ඉතින් මම දැනට ඔන් කරලා තියෙන නිසා මම ඉක්මනට පෙන්වන්න යන්නම් කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. යාළුවනේ, ඔයාට ස්ක්‍රිල් එකක් තියෙනවා නම් ඔයාගේ ස්ක්‍රිල් එකේ ඇප්ලිකේෂන් එක පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මේ වගේ තැනක් තියෙනවා. මේක මොකක්ද? මේ තියෙන ෆුට්බෝල් ප්‍රෙඩික්ෂන්ස් එකක්. සාමාන්‍යයෙන් මෙතන තියෙනවා ලෝකයේ තියෙන ෆුට්බෝල් තරඟ. ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා මේ තරඟවලට දිනන කණ්ඩායම අනුගමනය කරලා ගෙස් කරලා ඔයාලට මෙතන මෙයාලා ලබා ගන්න ගෝල් සම්බන්ධයෙන් ඒ වගේම දිනන කණ්ඩායම මොකද්ද කියලා හරියට උත්තර දුන්නොත් මෙන්න මේ විදිහට ඔයාලට හොයන්න පුළුවන් මේ කනෙක්ට් පොයින්ට් කියන ප්‍රමාණය. ඉතින් මේ කනෙක්ට් පොයින්ට් ලැබෙන සෑහෙන්න මේ අනුමානයන් ඔයා හරියට ලබා දුන්නොත්. ඉතින් මේ ලැබෙන කනෙක්ට් පොයින්ට් ඔයාලට ඩොලර් කරලා ඔයාගේ ඇකවුන්ට් එකට ඇඩ් කරගන්න පුළුවන්. දැනට මගේ මේ තියෙන කනෙක්ට් පොයින්ට් ප්‍රමාණය ඔයාලට බලා ගන්න පුළුවන් කනෙක්ට් පොයින්ට් 10,000කට වැඩිය තියෙනවා. ඉතින් මම මේවා ලබාගත්තේ මේ ෆුට්බෝල් ගේම් එකට ප්‍රෙඩික්ෂන් කරලා, ඒ වගේම තමයි ස්ක්‍රිල් ටු ස්ක්‍රිල් ට්‍රාන්සැක්ෂන් යවලා, ස්ක්‍රිල් එකෙන් ලෝකල් බැංකුවට විත්ඩ්‍රෝ කරලා, ඒ විදිහට මට මේ කනෙක්ට් පොයින්ට් හම්බෙලා තියෙනවා. එතකොට ඔයාලට මේ කනෙක්ට් පොයින්ට් වලින් සෑහෙන ගේමක් ගහන්න පුළුවන් මේ ඇකවුන්ට් එක ඇතුලේ. ඉතින් ෆුට්බෝල් ප්‍රෙඩික්ෂන්ස් ඔයාට නිකන් ස්ක්‍රිල් ඇකවුන්ට් එකක් තියෙනවා නම් ඔයා මේ අතාරින්න නැතුව දිනපතාම ප්‍රෙඩික්ෂන්ස් දාන්න. අනිවාර්යෙන්ම ඔයාට වින් එකක් එනවා. ඔයා හරියට Google එකට ගියනේ 1xBet වල වගේ සාමාන්‍යයෙන් අපිට පුළුවන් මේකේ මේ අපිට මේ සල්ලි දාන්න නෙමෙයි තියෙන්නේ. ඔයාට පුළුවන් කොහේ හරි ඇනලයිස් කරලා බලන්න මොන කණ්ඩායමද දිනන්නේ කියලා. ඊට පස්සේ අදාළ දිනන කණ්ඩායමට වෝට් කරලා ඔයාට තියෙන බලන් ඉන්න. ඊට පස්සේ ඒ උත්තර හරි වුණොත් මෙන්න මෙතනට ඔයාට කනෙක්ට් පොයින්ට් ඇඩ් වෙනවා. ඊට පස්සේ මේවා කන්වර්ට් කරන්න පුළුවන්. මේ කනෙක්ට් පොයින්ට් මගේ ළඟ දැනට තියෙනවා 10000කට වැඩි ප්‍රමාණයක්. ඉතින් මම මේ කනෙක්ට් පොයින්ට් 10,000 මෙයාලා සමාන කරන ඩොලර් 11.65කට. ඉතින් මට මේක කන්ෆර්ම් කරන්න පුළුවන් මේ විදියට කන්වර්ට් කරන්න. මේ කන්වර්ට් කරාට පස්සේ මට ඔටෝමැටිකලිම රීඩම් සක්සස්ෆුල් කියලා මෙන්න මේ විදියට වැටෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ see more rewards කියලා ටච් කරාට පස්සේ අපේ මේන් බැලන්ස් එකට අපි ඇඩ් වෙනවා. ඇඩ් වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ මේන් බැලන්ස් එකට මේ එකතු වුණ ඩොලර් ප්‍රමාණය එකතු වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ ක්‍රමවේදය හරහා ස්ක්‍රිල් එකට සල්ලි හොයා ගන්න පුළුවන් මේක ඇතුළෙන්ම. ඉතින් යාළුවනේ, සාමාන්‍යයෙන් ඔයා ස්ක්‍රිල් ඇප්ලිකේෂන් එක තියෙනවා නම් ෆෝන් එකේ අතාරින්න එපා මේ වැඩේ. මොකද ඔයාට මේකෙන් ඩොලර් ප්‍රමාණයක් හොයා ගන්න පුළුවන්. ඉතින් මේ ලබා දෙන චාන්ස් එකෙන් උපරිම ප්‍රයෝජනය ගන්න. ඔයාලට ෆුට්බෝල් සම්බන්ධයෙන් දැනුමක් නැත්තම් අදාළ කරන තරඟ දෙක බලලා, ඒ කියන්නේ මේවා කරලා Google එකේ සර්ච් කරලා බලන්න. එතකොට ඔයාලට ප්‍රෙඩික්ෂන්ස් එකක් හරි උත්තරයක් දෙන්න පුළුවන්. එතකොට මේක ආසන්නයෙන් ගියත් ගැටලුවක් නෑ. මෙයාලා පොයින්ට් 1000ක් හරි දෙනවා. ඉතින් මේවා 10,000ක් වුණාට පස්සේ ඩොලර් 11.68කට කන්වර්ට් කරලා ඔයාගේ විත්ඩ්‍රෝ එකට ගන්න පුළුවන් මේන් බැලන්ස් එකට. ඉතින් මේක ලොකු චාන්ස් එකක්. මගේ කලින් වීඩියෝ එකේ තියෙන මේ කනෙක්ට් පොයින්ට් සම්බන්ධ සම්පූර්ණ විස්තර ටිකක් මම පල්ලෙහා වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. එහෙම නැත්නම් කමෙන්ට් එකක් විදිහට පින් කරලා තියන. ඒ වීඩියෝ එක බලන්න. එතකොට මේ කනෙක්ට් පොයින්ට් මොනවද, කොහොමද මේක කන්වර්ට් කරන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න. ගිහින් එන ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා..